ආයුබෝවන් ඉතිවර YouTube නාලිකාවට සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අපේ මුළුතැන්ගෙට අත්‍යවශ්‍යම දෙයක් තමයි ගොරක කියන්නේ. වැඩි හරියක්ම අපේ මුළුතැන්ගෙට ගොරක ලැබෙන්නේ වෙළඳ සැලක් කරහා, ගමේ කඩේ හරහා නැත්නම් සුපර් මාකට් එක හරහා තමයි ගොරක ලැබෙන්නේ. ඉතින් ගොරක ගහ ගැන පොඩ්ඩක් කතා කරන්නයි මේ සූදානම් වෙන්නේ. ගොරකවල තියෙන ගුණය පිළිබඳව බැලුවාම මේකේ පෝෂ්‍ය පදාර්ථ පිළිබඳව අවධානය යොමු කරනකොටම විශේෂයෙන්ම අපේ සෞඛ්‍ය ආරක්ෂාව සඳහා ගොඩක් වැදගත් වෙනවා ගොරක ආහාරයට එකතු කර ගැනීම. විශේෂයෙන් අවධානය යොමු වෙනවා හෘද වස්තුවේ ආශ්‍රිතව නිරෝගීමත් කරන්න, ඒ වගේම කොලෙස්ටරෝල් පාලනය කරන්න මේ ගොරක වලින් ලැබෙන ප්‍රයෝජන ඉතා ඉහළයි කියලා තමයි හඳුනා ගන්න ලැබිලා තියෙන්නේ. ඒ වගේම බොහොමයක් ප්‍රයෝජන, ඖෂධීය වටිනාකම්, සෞඛ්‍ය වටිනාකම් මේ ගොරක ගහට, ගොරකවලට හිමි වෙලා තියෙනවා. ඉතින් මේ ඔබට මගේ පසුබිමේ දකින්න ලැබෙන්නේ මගේ ගෙවත්තේ දැන් අවුරුදු කීපයකට කලින් හදපු ගොරක ගහක්. දැන් අවුරුදු 5ක් විතර වෙනවා. නමුත් තාම නම් මේක ගෙඩි පීදිලා නැහැ. මං හිතන්නේ තව අවුරුද්දක් දෙකක් යනකොට පීදේවි. ඉතින් අපිට මේකෙන් අසුණු ලබන්න පුළුවන් වෙයි කියලා විශ්වාස කරනවා. ඉතින් මේ ගොරක ගහ තියෙන්නේ වියලි කලාපේ අනුරාධපුර දිස්ත්‍රික්කේ තමයි මම මේක හදලා තියෙන්නේ. දැනට අඩි 12ක් 13ක් විතර උසට ගිහිල්ලා තියෙනවා. ඉතින් අපිට ඉදිරියේදී මේකේ ගෙඩි ලබා ගන්න පුළුවන් වෙයි. මගේ බලාපොරොත්තු උනේ, මගේ අරමුණ උනේ ඔබ තෙත් කලාපේ හෝ වියලි කලාපේ කුමන කලාපයක ජීවත් වුණත් ඔබේ ගෙවත්තට ගොරක ගහක් එකතු කර ගැනීමේ අවස්ථාව තියෙනවා කියලා මතක් කරන්න. ඒ වගේම තමයි වියලි කලාපෙත් ගොරක ගහ හොඳට හැදෙනවා. මේ දකින්නේ ඔබ ගොරක ගහේ මුල. සාමාන්‍යයෙන් ගොරක ගහේ මුල මහතයි. මේ වගේ ඔබට පේනවනේ. මට අතින් අල්ලන්න ටිකක් බැරි මට්ටමට කඳ මහත් වෙලා තියෙනවා. මේක බද්ද ගහක්. බද්ද පැලයක් තමයි ගෙනල්ලා හිටෙන්නේ. ඔබට මම ටිකක් දුරස් වෙලා පෙන්නන්නම්. ගහ මේ විදිහට දැන් හැදිලා තියෙනවා. මේක තියෙන්නේ මගේ නිවස පිටිපස්සට වෙන්න තමයි මම මේක හදලා තියෙන්නේ. විශේෂයෙන් වතුර ලබා දෙන්නේ නැහැ. පායන කාලේට වතුර ටිකක් දෙනවා එච්චරයි. නිතරම වතුර දෙන්න අවශ්‍ය වුණෙත් නැහැ. පායන කාලේ කියන්නේ පහුගිය පැහැවිල්ලේදී නම් වතුර දෙන්න අවශ්‍යමුනේ නැහැ. ඉතින් අපිට මේ ගොරක ගත්තාම ගොරක වර්ග දෙකක් තියෙනවා. එකක් තැඹිලි පාටයි, කහ පාටට හුරු එකක්, අනිත් එක රතු පාටට හුරු එකක් ගෙඩිය. ඊට පස්සේ මේ ගෙඩිය කපලා මේකේ මදේ ඉවත් කරනවා. මදේ ඉවත් කරාට පස්සේ මදේ ඉවත් කරලා වටේ පොත්ත තමයි මේ වේලලා කළු පාටට එන්නේ. අවුවේ දාලා වේලලා ඉස්සර අපේ පැරැන්නෝ කරන්නේ ගොරක ටික අරගෙන මද ටික අයින් කරලා ලෙලි ටික අරගෙන ඉවර වෙලා මේ පොත්ත අවුවේ දාලා වේලගත්තයින් පස්සේ ඊළඟට දුමේ තැම්පත් කරලා තියාගෙන භාවිතයට ගන්න අවස්ථාවක් අපිට තිබුණා. ගොරක ගත්තාම අපිට වැඩි හරියක්ම බහුලවම දකින්න ලැබෙන්නේ තෙත් කලාපයේ ආශ්‍රිතව තමයි. එතකොට ඔබ හිතාගෙන ඇති, ඔබට හිතෙනවා ඇති මේක අපිට වියලි කලාපේ හදන්න පුළුවන්ද කියලා. ඔබ අත්හදා බැලීමක් කරලා තියනවද කියන දන්නේ නැහැ. ඒ වගේ මේ පිළිබඳව අවධානය යොමු වුණාද කියන දන්නේ නැහැ. ගොරක වියලි කලාපේ හදන්න පුළුවන්ද කියලා. ඉතින් ඔබ දකින්නේ ඔබ මේ දකින්නේ වීඩියෝ එකේ තියෙන්නේ මේක නම් මාතර ප්‍රදේශයේදී ගත්ත ගොරක ගහක අස්වනු නෙලන අවස්ථාවක්, ගෙඩි කඩන අවස්ථාවක්. ඉතින් මේ ගොරක ගෙඩි අපි හිතාගෙන ඉන්නේ ව්‍යංජන රස ගන්වන්න විතරයිනේ යොදා ගන්නවයි කියලා. නමුත් මේකේ මදය හරිම රසවත්. මැංගුස් ගෙඩියක රසය තියෙනවා කියලා කියන ඔන්න ඔබ අහගන්න. ඉතින්
අධිකාරියකින් අහන්න අපිට කඩන්න බෑනේ. අවිස්තරයෙන් ඉල්ලන්න. ඔක්කොම ඉඳලා තියෙන පොඩ්ඩක්. මම සිංහරාජ ගිහින් මම දැකලා ඒ වගේ වෙන ගෙඩියක් කඩාගෙන මේ කඩාගෙන වැටි ගෙඩියක් කඩනවා. කිව්වා ගැටේ මට ගෙනියන්න බෑ. කාලා ඇද්ද බලන්න ඕනද? ආපිට ගෙතිලනු. මේ රතු පාට තමයි නේ. මොකක් රතුකින් තමයි කියන. කඩ නෑ ඉතින්. එතකොට මේකද වේලන්නේ. Tiga ini. අතන ගහේ රතු ඉනේ. ලස්සන. ඔය හැටි. මැංගුස්ම තමයි. ඔව්. ෂා මැංගුස්ම තමයි. මා රසක් නේ. ආ වැඩි කන්න හොඳ නැහැ. සරයි. මේ මැංගුස්ම තියෙන රසම තියෙනවා. ඔව්. කොලස්ටරෝල් නැසන මේ දිව්‍ය ඖෂධයක් මේ. කොලස්ටරෝල් නැසන. ආ. මේ කාලේට මේ මිනිස්සුන්ට හැදෙන්නේ ඒවා කන්නම තමයි. ඕනද අපිට ටිකක් දෙන්න මම දෙන්න. එහෙමනම් ගිහින් එන්නම් නැවතත් මෙවැනිම වූ අගනා වැඩසටහනකින් හමු වෙමු. එතෙක් අයුබෝවන්.